බැංකුවේ මුදල් මණ්ඩලය තීරණය කරන ලබා දැනට පවතින දැඩි මුදල් ප්‍රතිපත්ති ස්ථාවරය එලෙසම පවත්වාගෙන යන මාර්තු මාසයේදී උද්ධමනය 50.3% ලෙසයි සටහන් වුණේ. අපි අපේක්ෂා කරනවා මේ වසර අවසානයේ වෙන විට 1:10ට වඩා අඩු උද්ධමන අනුපාතයක් මේ වසර අවසානයේ ලබා ගැනීමට හැකියාව ලැබේ කියලා. දළ නිල සංචිත ප්‍රමාණය මාර්තු මාස අවසාන වෙන විට ඩොලර් බිලියන 2.7ක් විදියට වර්ධනය වෙලා තිබෙනවා. දේශීය ආර්ථිකය අපි බලා ප්‍රතිනවා ශ්‍රී ලංකා ආර්ථිකය 7.8% ඍණ ආර්ථික වර්ධනයක් ළඟා කර ගැනීමෙන් පසුව ඉදිරි කාලයේදී විශේෂයෙන්ම 2023 වසරේ අවසානයේ සිට නැවත යථාර්ථයට පත්වීමේ ලකුණු 15 වෙයි කියලා. තියෙන දැන් මේසරේ දාතන බුලාර මුදලෙන් ලැබෙන මුදල් අර බජට් සපෝට් කියන ලැබෙන්නේ. බජට් සපෝට් කියලා කියන්නේ රජයට මුලින්ම අවශ්‍ය මොනම කාරණා පාවිච්චි කරන්න පුළුවන්. දේශීය ණය ප්‍රතිහුගත කිරීම සම්බන්ධයෙන් මොකද්ද මේ தත්ත්වය සහ ඒක අපි ළඟදීම ෆයිනල්ස් කරන ඉවර කරන බලාපොරොත්තු වෙනවා. ඒ තා ඉක්මනින්ම ප්‍රියම දන්නවා දැන් පවගේ 16 සැරයක්ම අපිට 16 සැරයක් යන්න උනේ පළවෙනි සැරේ හරියට කරපු නිසා නේද තව සැරයක් ගියේ පස්සේ එහෙමම ගිහලා 16 සැරයක්ම ගිහලා දැන් 17 සැරයට තාවනේ ඒතර 18 සැරයට යන්න ඕනේ නැත්නම් අපි 17 සැරේවත් අර අපි ජීවත් කරු වැඩපිළිවෙල විදියට ඒ ආකාරයටම ඉදිකටම ඒ ආකාරයට ක්‍රියාත්මක කරන් යන්න ඕනේ එතකොට ඒකට ඒක වක්‍රීම තියෙන්නේ අත වශයෙන්ම මහ බැංකුවට රජයට පමණක් නෙවෙයි ඒක පාර්ලිමේන්තුවට රට ජනතාවත් ඒක ඒ වැඩපිළිවෙල නියම් කුසාකාරක පිළිගැනීමක් ඇතුව ඒකට සහාය දෙන්න ඕනේ පවගේ 10 වතාවෙම තිබුණ විදේශ විනය අර්බුද දිගට යනවා.